Hello my dear friends. අදත් වෙනද වගේම ඔයාලා වෙනුවෙන් ලස්සන Posh English pattern 4ක් එක්ක වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට ඔයාලගේ දිනදා ජීවිතේදී මම දන්නවා ඔයාලා ගොඩක් කැමති Posh විදිහට ඉංග්‍රීසි කතා කරන්න කියලා. ඉතින් ඔයාලට ඔයාලගේ ඉංග්‍රීසි කතනය ගොඩාක් ලේසි වෙනවා මේ වගේ ඉංග්‍රීසි පැටර්න් ඔයාලා එදිනදා පාවිච්චි කරන ඒ කියන්නේ ඔයාලා එදිනදා කතා කරන්න යොදාගත්තොත් මේ වගේ පැටර්න් ඇත්තටම ඔයාලා ලස්සනට පොෂ් විදිහට ඉංග්‍රීසි කතා කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ ස්පෝකන් ඉංග්‍රීසි ස්කිල්ස් ඩෙවලොප් කරගන්න මේ වගේ පැටර්න් ඩේලි යූස් කරන එක ගොඩාක් හෙල්ප්ෆුල් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. මගේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට ඒවෙන් ගන්න දෙයක් තියෙනවා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් මාව subscribe කරන්න. ඒ වගේම මම අලුතෙන්ම දාන වීඩියෝ එසැනින්ම ළඟට ගෙන්න ගන්න notification button එකත් click කරලාම තියාගන්න. හොඳයි. වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන පළවෙනි pattern එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද? ඇයි අපි ඒක කරන්නේ නැත්තේ? ඇයි අපි එහෙ යන්නේ නැත්තේ? ඇයි ඒක කරන්නේ නැත්තේ? ඇයි ඒක නැත්තේ? අපි සමහර වෙලාවට ඒ වගේ වචන පාවිච්චි කරනවානේ. ඒ වගේ වෙලාවල් වලට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් good English pattern එකක් තමයි why don't we කියලා කියන්නේ. ඇයි අපි නැත්තේ? Why don't we? As an example, why don't we go? Why don't we go? ඇයි අපි යන්නේ නැත්තේ? Why don't we go? Why don't we tell them? Why don't we tell them? ඇයි අපි ඔවුන්ට කියන්නේ නැත්තේ? Why don't we tell them? Why don't we ask them? Why don't we ask them? ඇයි අපි ඔවුන්ගෙන් අහන්නේ නැත්තේ? Why don't we ask them? Why don't we try? Why don't we try? ඇයි අපි උත්සාහ කරන්නේ නැත්තේ? Why don't we try? Why don't we learn English? Why don't we learn English? ඇයි අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? Why don't we learn English? Next pattern is අපි සමහර වෙලාවල් වලට කියනව නේද? ඒක ඒ තරම් දෙයක් නෙවෙයි. ඒ තරම් දෙයක් ඒකේ නෑ. එහෙම අපි කියනවා නේද සමහර වෙලාවල් වලට. ඒ කියන්නේ මේක දුක් වෙන්න තරම් දෙයක් මෙතන නැහැ. ඔයාට මේ අඬන්න තරම් දෙයක් මෙතන වෙලා නැහැ. එහෙම අපි සමහර වෙලාවට කියන්නේ අන්නේ වෙලාවල් වලට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන පැටර්න් එකක් තමයි there is no need to. There is no need to. ඒ තරම් දෙයක් නැහැ. There is no need to. As an example, there is no need to worry. There is no need to worry. දුක් වෙන්න දෙයක් නැහැ. There is no need to worry. There is no need to run away. There is no need to run away. පැනලා යන්න අවශ්‍ය නැහැ. There is no need to run away. There is no need to tell them. There is no need to tell them. උන්ට කියන්න අවශ්‍ය නැහැ. There is no need to tell them. There is no need to rush off. There is no need to rush off. කලබල වෙන්න දෙයක් නැහැ. There is no need to rush off. There is no need to be shy. There is no need to be shy. ලැජ්ජ වෙන්න දෙයක් නැහැ. There is no need to be shy. මම ඔයාලට කියලා දෙන්න යන ඊළඟ පැටර්න් එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද මේක කරන්න තිබ්බේ. මට එහෙ යන්න තිබ්බේ. අපරාධේ මට එයත් එක්කේදී කරන්න තිබ්බේ. මට එයාට මේක කරන්න උදව් කරන්න තිබ්බේ. මට ඒක මෙයාගෙන් අහන්න තිබ්බේ කියලා අපි සමහර වෙලාවට කියනවා නේද?
අපරාධි මට පාඩම් කරන්න තිබ්බේ මං හොඳට පාඩම් කරා නම් එක්සෑම් එක හොඳට පාස් වෙනවනේ. මට පාඩම් කරන්න තිබ්බේ කියලා අපි කියන්නේ. අන්න ඒ වෙලාවල් වලට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන good English pattern එකක් තමයි I should have. I should have කරන්න තිබ්බේ. I should have. As an example, I should have gone there. I should have gone there. මට එහෙ යන්න තිබ්බේ. I should have gone there. I should have studied more. I should have studied more. මට තව පාඩම් කරන්න තිබ්බේ. I should have studied more. I should have asked that. I should have asked that. මට ඒක අහන්න තිබ්බේ. I should have asked that. I should have told you. I should have told you. මට ඔයාට කියන්න තිබ්බේ. I should have told you. I should have meet you. I should have meet you. මට ඔයාව මුණ ගැහෙන්න තිබ්බේ. I should have meet you. මම ඔයාලට කියලා දෙන්න යන අවසාන පැටර්න් එක තමයි අපි සමහර වෙලාවල් වලට කියනවා නේද අනේ මට ඒ දේ කරන්න පුළුවන් වුණා නම් අනේ මට එහෙ යන්න පුළුවන් වුණා නම් මට මේක මිලදී ගන්න පුළුවන් වුණා නම් මට මේ දේ කරන්න පුළුවන් වුණා නම් කොච්චර හොඳද කියලා අපි සමහර වෙලාවල් වලට කියනවා නේද අන්නේ වෙලාවල් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් posh English pattern එකක් තමයි I wish I could. I wish I could. මට පුළුවන් වුණා නම් I wish I could. I wish I could travel. I wish I could travel. මට ඇවිදින්න යන්න පුළුවන් වුණා නම් I wish I could travel. I wish I could meet you. I wish I could meet you. මට ඔයාව හම්බෙන්න පුළුවන් වුණා නම් I wish I could meet you. I wish I could buy a new car. I wish I could buy a new car. මට අලුත් කාර්යයක් මිලදී ගන්න පුළුවන් වුණා නම් I wish I could buy a new car. I wish I could watch it. I wish I could watch it. මට ඒක බලන්න පුළුවන් වුණා නම් I wish I could watch it. I wish I could be a cricketer. I wish I could be a cricketer. මට ක්‍රිකට් ක්‍රීඩකයෙක් වෙන්න පුළුවන් වුණා නම් I wish I could be a cricketer. හොඳයි my dear friends. අදට මම ඔයාලා වෙනුවෙන් ගෙනාවු පැටර්න් ටික මෙතනින් ඉවර වෙනවා. අපි වීඩියෝ එකේ අවසානයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ආයෙත් මම ඔයාලට පොඩි මතක් කිරීමක් කරනවා. මගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් මාව subscribe කරන්න. වීඩියෝ එකට like කරන්න. ඒ වගේම notification button එකත් click කරගෙනම යන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.